දැන් අජාසත් රජුරෝ ගැන හිතන්න. තමන්ගේ පියා මරලා පීට්ටුව ඝාතන අකුසලයක් කරා. ඊට පස්සේ වැඩේ වැරදුනාට පස්සේ මොළේ පෑදුන්නේ නැද්ද? ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන් මුලින් බුදුහාඳුරන්ටත් හතුරුකම් කරා. ওই දුනු ශිල්පීන් යොදවලා දේවදත්ත හාමුදුරුවොත් එක්ක බුදුහාඳුරු මරන්න සැලසුම් කරා. නාලාගිරි යතා කාගේද? අජාසත් රජුරුවන්ගේ. දේවදත්තට ඇත්තු හිටියේ නෑ. එතකොට බුදුහාඳුරන්ට මුලින් හතුරුකම් කරා. පස්සේ තමන්ට තේරුණා බුදුරජාණන් වහන්සේ හරි, මේ දේවදත්තයි වැරදි. අනේ මට වැරදුනා කියලා තේරුණා. හැබැයි එහෙම තේරෙනකොට වෙන්න ඕන ඔක්කොම විනාශ වෙලා ඉවරයි. ආනන්තරී අකුසලයේ කියන්නේ ආයි නිවැරදි කරගන්න පුළුවන් එකක් නෙමෙයි ජීවිතේ. ඒ නිසා අන්තිමට රජ්ජුරුව පුදුම සද්ධාව. දවස ගානි බුදුහාමුදුරු හම්බෙන්න දවසට 2-3 වතාව වෙනවා. අඬලා හිත හදා ගන්නවා. බුදුරජාණන් වහන්සේ අජාසත් රජ්ජුරුවන්ටම දේශනා කරපු දේශන ගොඩක් තියෙනවා. අන්තිමට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවා කියලා දැනගනිද්දි 3 වතාවක් සිහිසුන් වුණා කියලා. බේත් ඔරු 3ක බස්සලා තමයි පිරිනිවන් පෑවා කියන පණවිඩේ රාජකීය වෛද්‍යවරු දැනුම් දෙන්නේ. එතකොට හිතන්න කොච්චර ශ්‍රද්ධාවක් තිබිලාද කියලා. අවසානයේ බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා ද්‍රෝණයක් අජාසත් රජුරවන්ට ලැබුණා. දැන් බලන්න වෙන කෙනෙක් නම් දෙයිද? බුදුහාඳුරන්ගේ ධාතුන් වහන්සේලා බෙදලා දෙනකොට බුදුහාඳුරන්ගේ නෑදෑයන්ට ශාක්‍ය වංශිකයන්ට ලැබුණේ ද්‍රෝණයයි. හරියටම බුදු සිරුරේ ධාතුන් වහන්සේලාගෙන් 8න් එකයි. කෝලිය වංශිකයෝ කියන්නේ බුදුහාඳුරන්ගේ අම්මගේ පැත්තේ නෑදෑයෝ. ශාක්‍ය කෝලියනේ. ඒ අයට ලැබුණේ ද්‍රෝණය. අජාසත් රජුරවන්ට ධාතුන් වහන්සේලා ද්‍රෝණයක්ම රහතන් වහන්සේලා මැදිහත් වෙලා දුන්නා. දැන් වෙන කෙනෙක් නම් මේ බුදුහාමුදුරන්ට හතුරුකම් කරපු මිනිහනේ. මේ අම්මා තමන්ගේ තාත්තා මරපු බිම්බිසාර රජුරවන්ට වද දීලා පළවෙනිම ආරාම හැදුවේ කවුද? බිම්බිසාර රජු. වේලුවනේ හදලා ශාසනයට පූජා කරපු රජුරවන්ව මරපු එකාට දෙන්න එපා කියලා නවත්තනවා. දුන්නා. මොකද ඒ රජුරෝ ඒ තරම් සද්ධාවන්තයි. අවසානයේ අජාසත් රජුරෝ තමයි පළවෙනි ධර්ම සංගායනාව කරවන්නේ. 500ක් රහතන් වහන්සේලා එකතු කරලා ධර්ම සංගායනාවක් කරා. එතකොට අදටත් අපිට මේ ධර්මයේ බලවත් උනේ, අදටත් මේ ධර්මය අපි කතා කරන්නේ බුදුහාමුදුරු පිරිනිවන් පාලා මාස 3ක් යනකොට. අජාසත් රජුරුවන්ගේ රාජ්‍ය අනුග්‍රහයෙන් තමයි සප්තපර්ණී ගුහාව ඉදිරිපිට පළවෙනි ධර්ම සංගායනාව කරලා ධර්මයේ ස්ථාපිත කළා දුන්නා. එතකොට හැබැයි ඉතින් අජාසත් රජුරුව අද කොහෙද? ධර්ම සංගායනා කරා. කොච්චර සද්ධාවෙන් ධාතුන් වහන්සේලා ද්‍රෝණයකට චෛත්‍යයක් හදලා වැඳ පින් කරා. ඒ වුණාට අද කොහෙද? අපායේ. කල්පයක් අපායේ කියන. ඇයි? ආනන්තරී අකුසලයේ වගේ භයානකයි. ආනන්තරී අකුසලයේ කියන්නේ ආයි පිනකින් වහන්න පුළුවන් එකක් නෙමෙයි. ඒවට ධර්මයේ කියන්නේ ගරුක කර්ම. පිනකින් වහන්න බෑ ඒක. ඒ කාන්තෙන් විපාක දෙනවා. ඊළඟ ජීවිතේ කල්පයක් විපාක දීලම තමයි අවසන් වෙන්නේ. එතකොට කලාතුරකින් ඉතින් අද මේ වගේ පව්කාරයෙක් ඉන්නේ නේ. එතකොට අජාසත් රජුරු අද අපායේ. හැබැයි මතක තියාගන්න, රජුරු අරතරම් බලවත් අකුසලයක් කරලා අපායේ වැටුණත් අර බුදුහාමුදුරුවෝ ගැන අන්තිම කාලේ හිත පහදවාගෙන කරපු පින් ටික නැති වෙනවද? අපායේ අකුසලයේ ගෙවලා අවසන් වෙනකොට උඩට ඇවිල්ලා මනුස්ස ජීවිතයක් ලැබලා සත්තිස්සර කියලා පසීබුදු කෙනෙක් වෙනවා කියන්නේ. ඒ තරම් බලවත් පින් ගොඩක් කරගෙනයි අපායට වැටුනේ. අපායේ අකුසලයේ ගෙවලා ඉවර වෙනකොට අර පින මතුවෙන උඩට ඇවිල්ලා.